ගුවන් විදුලියට සවන් දෙන රසික හිතවතුන්ට දෝත පුරා මුදල් තෑගි පිරිනමන ශ්‍රී FM අලුත්ම ප්‍රවර්ධන වැඩසටහන තමයි සල්ලි වැස්ස. ඉතා කෙටි කලකින් කා අතරත් ජනප්‍රිය වුණු ශ්‍රී FM සල්ලි වැස්සට වාසනාවන්තයින් සොයා ශ්‍රී පිරිවර අදත් බොහෝ ප්‍රදේශවල සංචාරය කරනවා. Sri FM සල්ලි වැස්ස. ශ්‍රී අහන ඔබට දෝත පුරා සල්ලි දිනා ගැනීමේ අවස්ථාව උදා කර දෙන මේ වැඩසටහනත් අරගෙන ශ්‍රී FM පිරිවර ඊයේ මහියංගනය සහ බණ්ඩාරවෙල ප්‍රදේශවල සංචාරය කළා. ඒ කියන්නේ මුදල් තෑග්ග සමගින් සල්ලි වැස්සේ දෙවැන්න අවස්ථාවක්. ගණන් කරන්නකො මෙතන කීයක් තියෙනවද කියලා. ඒ වගේම වැලිමඩ සහ දියතලාව අවට ප්‍රදේශවලටත් ඊයේ ශ්‍රී පිරිවර මේ විදිහට සංචාරය කළා. මේ ගමනේදී ජයග්‍රාහකයෝ පස් දෙනෙක්ම මුදල් ත්‍යාග දිනා ගත්තා. සල්ලි වැස්සට දෙවිලා තියෙනවා. ඒ වගේම ක්ෂණික මුදල් තෑග්ගක මේ ගමනේදී තෝරා ගන්නා වාසනාවන්තයන්ට ශ්‍රී FM සල්ලි මවන යන්ත්‍රයට ගොඩ වෙන්න අවස්ථාව ලැබෙනවා. ඒ වගේම තමයි ශ්‍රී FM අහන ඔබටත් සල්ලි මවන යන්ත්‍රයට ගොඩ වෙන්න අවස්ථාව තියෙන බව අමතක කරන්න එපා. ඒකට ඔබ කරන්න ඕනේ දිගටම ශ්‍රී අහගෙන ඉන්න එකයි. Sri FM සල්ලි වැස්ස..